ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ මන්ත්‍රී කණ්ඩායම විදියට අපි ඊයේ හදිසි නීතියට ඡන්දෙ දුන්නේ නැහැ. ඡන්දෙ දුන්නේ නැත්තේ අපි ආණ්ඩුවට එහෙම නැත්නම් ජනාධිපති අපේක්ෂකවරුන්ට යෝජනා කරලා අපිත් එක්ක එකඟතාවයකට පැමිණි ආකාරයට ආණ්ඩුව ගමන් කරන බවක් අපිට පේන්නේ නැහැ. තෙල් පෝලිං එන්න එන්න දික් වෙලා තිබෙනවා මිසක් ඒවා කොට වෙලා නැහැ. ආහාර අර්බුදය, ඖෂධ අර්බුදය, ජනතාවට තියෙන ආර්ථික පීඩනය, මේ සියල්ලත් එක්ක අපිට තවම පේන්නේ නැහැ වර්තමාන ආණ්ඩුව දැන් මොන පැත්තටද යන්නේ කියන කාරණාව. අපි බලාපොරොත්තු වෙච්ච සර්වපාක්ෂික ආණ්ඩුවක සැලැස්ම හෝ එහි ඡායාවක්වත් අපිට තවම පේන්නේ නැහැ. වර්තමාන ජනාධිපතිතුමා පත්වීමෙන් පසුව අපිට පෙනී ගියා මීට කලින් තිබුණු අමාත්‍ය මණ්ඩලයේම නැවත සක්‍රිය කරලා ඒ අමාත්‍ය මණ්ඩලයේම සිටිනවා. ඉතින් මේ තත්වයන් එක්ක අපි සකස් කරගත්ත කරුණු අපි බලාපොරොත්තු වෙනවා වර්තමාන ජනාධිපති රනිල් වික්‍රමසිංහ මහතා සමග සර්වපාක්ෂික ආණ්ඩුවක යෝජනා සම්බන්ධයෙන් අද නැවත කතා කරන්න. එතුමා අපිට හමුවීමට වෙලාවක් දීලා තියෙනවා දවල් 12ට. මුදල් අමාත්‍යංශයට තමයි අපි යන්නේ. තමුන්නාංශලටත් පුළුවන් නම් ඒ පැත්තට පැමිණියට කවන්නේ. අපි සාකච්ඡාවට ගිහින් ආවට පස්සේ අපේ අදහස් මොනවද කියලා දැනගන්නට පුළුවන්.